මේ සින්දුව ඔයගොල්ලෝ අහලා තියෙනවද? මුලින්ම මම ඔරිජිනල් සෝං එකේ මෙලඩි එක ඇකපෙල්ලා එක අරගෙන පිච් ඩවුන් කරගත්තා. Hey, ඔව් වෙනයි මං මගේ වර්ගෙන් එකයි බං. Alright, ඊට පස්සේ මං ඇඩ් කරගත්තා බේස් ලයින් එක. Alright, ඊට පස්සේ මෙන්න මේ වගේ සවුන්ඩ් එක. මේ තියෙන අපේ රීමික්ස් එකේ මේන් ලීඩ්ස්. වෙනදා වගේම ෆුල් ට්‍රැක් එක තියෙනවා YouTube එකේ, YouTube link එකේ තියෙනවා මගේ ප්‍රොෆයිල් එකේ ගිහින් බලන්න මේ සින්දුව. සෝරි, රීමික්ස් එක. තවත් එක් විශේෂ නිවේදනයක් තියෙනවා. මේ දැන් වීඩියෝස් බලනවා 2000 3000ක් විතර. නමුත් ලයික් කරන්නේ 300යි 400යි. දැන් මේ අදි බැලති මවුස් තියාගෙන, අදි බැලති හෙඩ්ෆෝන් තියාගෙන, අදි බැලති මේ මොනවද ලැප් තියාගෙන කරන වැඩේ කිසිම තේරුමක් නෑ. ඉතින් කරුණා කරලා ඔබගේ දායකත්වය මේ මාහට ලබා දෙන්න. තේරුණා? තේරුණා නේ? ඒ හින්දා ඔය දැන් ඔය බලන වීඩියෝ එක ලයික් කරපන්. ලයික් කරපන්. එතකොට තමයි රීච් වෙන්නේ. එතකොට තමයි ඉස්සරහට වීඩියෝ එක ගේන්න ආසයි හිතෙන්නේ. ෆලෝ කරගන්න අමතක කරන්න එපා. මගේ හිත නැහැ මැලි. ඔබට ගොගේ නාඩගම් නැති වෙල සාරද මනස විරල වෙලා ඉපදුණු දාපට වඩිනම කාටවත් දුවල බෑ පාරම වැරදුණු පාරවල් ඉගෙනුමේ පාඩම වෙන මගේ කාචයන් පිටවන රාවයන් හිර කළත් මම මගේ සිතුවිලි නාමය හදවත සොයාගින් හොයාගත්ත පාරම දකින රකින මට විශ්වය දාගම. ඔව් වෙනයි මං මගේ වර්ගෙන් එකයි බං. පුරයි දම් තුනයි ඇස් දෙකයි කන්. අපි එකයි නම් උලයි බෙදයි ඕනෑ බං. ඔව් වෙනයි මං වඩි වදන් මගේ රන්.